හැලෝ පින්හිදි මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ WhatsApp එකේ චැට් බොට් කෙනෙක්ව WhatsApp එකට ඇඩ් කරගෙන කොහොමද WhatsApp එකේ නොමිලේ වීඩියෝ ජෙනරේට් කරගන්නේ කියලා. වීඩියෝස් ෆොටෝස් ඔය දෙකම ජෙනරේට් කරන්න පුළුවන්. හැබැයි විනාඩි 6ට අඩු වීඩියෝ විතරයි. පහත් හයත් අතර වීඩියෝ විතරයි හදන්න පුළුවන්, වෙන වීඩියෝ බෑ. ඔයගොල්ලෝ ඉතින් මුලින්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ WhatsApp app එක ඕපන් කරගන්න. WhatsApp app එක ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙන මේ ධන ලකුණ වගේ කුඩ එක පාරක් ක්ලික් කරගෙන ඒක ඕපන් කරගන්න ඕනේ. ඒ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. ඒ ඔයගොල්ලෝ මෙන්න දැන් තියෙන මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරලා ඊපස්සේ මෙන්න මෙතන එනවා ඔයගොල්ලන්ට මේකේ නම සර්ච් කරගන්න. ඉතින් මම මේක AI කියලා ගහනවා. කැමති නම් මං ගහන්න පුළුවන් AI. නමක් අවශ්‍ය නෑ. ඉතින් ඔයගොල්ලෝ මෙතන එනවා ඔයගොල්ලන්ට මෙතන මේක ඔයගොල්ලෝ දෙන්න යන්න එපා. මේකට මොකුත් ගහන්න ඕනේ නෑ. ඉතින් ඔයගොල්ලෝ මෙතන සෝරි මට ඒක ඔයගොල්ලන්ට පෙන්නන්න බැරුණා. මෙතන මේ 594 කියලා වෙලා තියෙන්නේ. ඒකට ඔයගොල්ලෝ දාගන්න ඕනේ මේ 594 යටින් තියෙන ඉන්දියානු 591 591 දාගෙන ඉවරලා මෙතනට ඔයගොල්ලෝ ගහන්න ඕනේ යාළුවනේ නවයව තුනයි. හොඳට අහගන්න තීරිස් වෙන්නේ නෑ. නවයයි නවයයි නවය. නවයව තුනයි. අටේව තුනයි. අටයි අටයි අට. අටේව තුනයි. ඊපස්සේ දාහතයි විසි නවය. ඔන්න ඔය අංක ගහලා වෙලා ඔයගොල්ලෝ සෙන්ඩ් දෙන්න. මේක දෙන්න. සේව් දෙන්න. සෙන්ඩ් නෙමෙයි සේව්. සේව් දුන්නාට පස්සේ ඔයගොල්ලෝ ටිකක් පල්ලෙහාට යද්දි ඔයගොල්ලෝ මේ වගේ ඒ කියලා එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ ඔයාලට කැමති එකක් දීලා ඔයගොල්ලන්ට ගහගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කැමති දෙයක්. දැන් මම මේකට කියනවා dog road run video create. එහෙම වීඩියෝ ක්‍රියේට් කියන එක දෙන්න අන්තිමට ඔයගොල්ලෝ මොකක් ගැහුවක් කමක් නෑ. ඉතින් වීඩියෝ ක්‍රියේට් කියලා දෙයක් ඇවිල්ලා මං ඒකයි දාන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම කරන්න. එහෙනම් දෙන්න. මට මේක බැරි වෙයි යාළුවනේ. මොකද කිව්වොත් මං මේක වීඩියෝ හදලා දැන් මේක පිරිලාද කොහෙද තියෙන්නේ. මට එහෙම විතරයි වීඩියෝ හදන්න පුළුවන්. ඊට පස්සේ මෙහෙම එනවා එකක්. මේ ඉන්ටර්ෆේස් එකෙන් පස්සේ එනවා. ඔයගොල්ලන්ට වීඩියෝ එක මෙහෙම එකක් නෙමෙයි එන්නේ. ඉතින් මේක මට වීඩියෝ හදන්න අමාරුයි. මට වීඩියෝ එන්නේ කලාතුරකින් එකක් දෙයක් තමයි. මොකද මං ඉස්සෙල්ලා වීඩියෝ මේක ඇත්ත තරම් හදලා YouTube channel එකක් සෑහෙන වීඩියෝ දැම්මා. 22,000 විතර ගියා ඒවට. ඔයගොල්ලෝ මේවා YouTube එකට දාන්න පුළුවන් නිකන් දාන්න එපා යාළුවනේ. මොකද කිව්වොත් ඔයගොල්ලන්ට එතකොට මොනිටයිසේෂන් ඇප්ලයි කරගන්න බැරි වෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ මේ වීඩියෝ එඩිට් කරලා මේ එකම ෆොන්ට් එක දීලා වීඩියෝ තුන හතරක් අරගෙන ඔක්කොම එකට එකතු කරලා එඩිට් කරන්න. මම මීට කලින් ගෙනාව VN app එකේ වීඩියෝ එඩිට් කරන හැටි ඔයගොල්ලෝ ඒක බලාගෙන හරි එඩිට් කරන්න. දැන් කප් කට් එකෙන් හරි මොකෙන් හරි මං ඒවත් ගේනවා. ඔයගොල්ලන්ට ඕන නම් ඉල්ලන්න. ඉතින් මේක තමයි පළවෙනි එක. අපි දැන් යන්නේ ෆොටෝ එඩිට් කරන ඇප් එකක්. ඇප් එක ගන්න මේකත් WhatsApp එකෙන් තමයි තියෙන්නේ. ඒක නම් මේ වගේ නම්බර් ගහලා ගන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේක. මෙන්න මේ ඔයගොල්ලෝ ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් යන මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මේක මම කලින් වීඩියෝ හදපු හින්දා මෙහෙම එන්නේ. ෆොටෝ හදපු හින්දා වීඩියෝ මං හැදුවේ ෆොටෝ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතනින් සර්ච් කරගන්න ඔයගොල්ලන්ට කැමති එක. දැන් මම මේක දෙනවා G O G dog කියලා. G O G G O G. එතන ඔයගොල්ලන්ට එයි බලෙක්ගේ පින්තූරයක්. මම බලන්නේ නැද්ද කියලා. මොකද්ද බං ඒ වුනේ? ඒක චුට්ටක් වැරදුනා යාළුවනේ. කැට් කියලා ගමු. C A T. මේකට අපිට සිංහලෙන් එක්ක සිංහලෙන් කතා කරන්න බෑ. තාම ඔයගොල්ලෝ මේ වීඩියෝ බලනකොට නම් පුළුවන් වෙයි දැන් නෑ. දැක්කනේ. පූසගේ පින්තූරයක් ආව ඩෝග් කියලා කොහොමද කිව්වේ? හරි ආවේ ඒක G O G නෙමෙයි දැන් නෑ. ඔහොම හරි. මෙන්න පූසෙක්ගේ පින්තූරයක් ආවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ වගේ කැමති ෆොටෝ එකක් අරගෙන මේ ෆොටෝ එක අර AI ට දීලා එහෙම හදන්නත් පුළුවන් යාළුවනේ. මේ ෆොටෝ එක මේ AI ට දුන්නාම දැන් අපි මෙයාට කියන්න ඕනේ මෙහෙම. ඊපස්සේ ඔයගොල්ලෝ දැන් මට කැමති දේ මම දානවා බල්ලෙක් නටන වීඩියෝ එකක් හදන්න කියලා. Dog dance video create. ඔන්නම දීලා ඉවිල්ලා මෙන්න මෙතන තියෙන මෙන්න මෙහෙම මාක් එකක් යාළුවනේ. අන්න ඒක උඩ ඔයගොල්ලෝ එකපාරක් ක්ලික් කරන්න. කළා ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට එන්නේ. ඔයගොල්ලෝ මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට ඔයගොල්ලෝ එනවා ඔයගොල්ලෝ ගැලරි එකට. මං අර පූසකින් හදාගත්ත ෆොටෝ එක උඩ එකපාරක් සිලෙක්ට් කරනවා. ඊට මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කළා. ඔයගොල්ලෝ මේක යවන්න පුළුවන්. මෙහෙම තමයි දෙන්නේ. ඉතින් මේ පූස කෑත්තා කරන විදිහට අර මේක කරලා උඩ හදලා දෙනවා. මට අර වගේ තමයි හදලා දෙන්නේ. අර වගේ තමයි ඔයගොල්ලන්ට හදන්න පුළුවන්. අනිවාර්යෙන් මං අපේ අම්මේ ෆෝන් එකෙන් හැදුවා. අපි මට ගේ යාළුවෙකුටත් කියලා හැදුවා. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන් හදත හැකි ෂුවර් එකටම. සත්තයි පුළුවන්, අනිවාර්යෙන් පුළුවන්. ඉතින් මේ ඔයගොල්ලෝ මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා. ඔයගොල්ලෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න. මම අදට ගිහින් වෙන සුබ දවසක්. හැලෝ ෆ්‍රෙන්ඩ්ස්, මං ඉතින් ඔය අද කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ ෂෝට් ලොං දෙකම ගන්න ඕන පොඩි අවදානමක් තියෙනවා. මේක මං ගේමින් චැනල් එකක් කරා, මටත් ඒක ආවා. ඔයගොල්ලෝ ලොං වීඩියෝ විතරක් දැම්මොත් එහෙම YouTube එකට ඔයගොල්ලන්ට එන්නේ මොනිටයිසේෂන් ඇප්ලයි කරනකොට වීව්ස් මිලියනයයි, ලොං වීඩියෝ ෂෝට් වීඩියෝ විතරක් දැම්මොත් වීව්ස් මිලියනයයි, ඒ වගේම සබ්ස්ක්‍රයිබර්ස් 10යි. හැබැයි ඔයගොල්ලෝ ෂෝටුයි ලොංුයි දෙකම දැම්මොත් එහෙම ඔයගොල්ලන්ට වෙනවා ඇතුළත සබ්ස්ක්‍රයිබර්ස් 10යි, වොච් අවර්ස් 4000යි, වීව්ස් මිලියනයකුයි හදාගන්න. නැත්තම් ඔයගොල්ලන්ට මොනිටයිසේෂන් ඇප්ලයි කරන්න බෑ. ඕක තමයි තියෙන අවදානම. ඉතින් මම නතර වෙන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න, මම නම් ගියා..